Hi guys, welcome back to Ragaya YouTube channel. අද අපිට අරන් හැලා තියෙන්නේ 1xbet කියන මුලින්දල කියා තියෙන YouTube video series එකක් ගැන. ඉතින් ඔයා මේ 1xbet වල අලුත් කෙනෙක් වුණත් නැත්නම් දැන්ටත් 1xbet වල වැඩ කරන කෙනෙක් වුණත් ඔයාලට මේ series එක ගොඩක් වැදගත් වෙයි කියලා අපි හිතනවා. එහෙනම් අපි subscribe කරලා අපිත් එක්ක join වෙන්න කියලා අපි ඔයාලට ආරාධනා කරනවා. හරි, මම මුලින්ම කියන්නේ 1xbet කියන්නේ මොකක්ද කියලා. 1xbet කියන්නේ online betting center එකක්. ඒ කියන්නේ අපිට මේකේ earn කරන්න තියෙන්නේ bet කරලා. ඉතින් අපි අපේ මොබයිල් ෆෝන් එකකින් නැත්නම් PC එකකින් අපි මේකේ තියෙනවා ස්පෝර්ට් නැත්නම් ගේම් තියෙනවා. ඒ ගේම් වලට බෙට් කරලා තමයි අපිට මේකේ සල්ලි හොයන්න තියෙන්නේ. 100% ෂුවර් මේකේ විත්ඩ්‍රෝල් අපිට දෙනවා. මොකද මේක 2007 ඉඳන් මේ වෙනකම් කන්ටිනියු වෙන වෙබ්සයිට් එකක්. ඔයගොල්ලෝ මැච් වල ක්‍රිකට් මැච් එකක් බලනවා නම් දැකලා ඇති. ගොඩක් මැච් වල ස්පොන්සර් කරලා තියෙනවා 1xbet කියලා දැකලා ඇති. ලෙජන්ඩ්ස් ලීග් එකේම ගොඩක් ස්පොන්සර් කරලා තිබ්බා. එන්න කිසිම බයක් නැතුව මේකේ වැඩ කරන්න. මොකද මේක කිසිම හොරයක් නැතුව මේ නිකන් withdrawal සේරම ගෙවන ආයතනයක්. ඒ වගේම ලංකාවට support ලංකාවේ easy cash bank transfer එහෙම ඕන දෙයකට අපිට ගන්න පුළුවන්. කියන්නේ PayPal වගේ එහෙම පාවිච්චි කරන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඒ වගේම කිසිම ලොකු ඉංග්‍රීසි knowledge එකක් නැතුව ලොකුවට mobile phone PC use කරන්න දෙන්නේ නැති වුණත් ඔයාලට මේකේ සැලකියුතු ගාණක් ගන්න පුළුවන්. සැලකියුතු ගාණක් කියන්නේ මම කියන්නේ ඔයාලට දවසට 20000 ලක්ෂයට එහෙම earn කරන්න පුළුවන් කියලා මම කියන්නේ. මොකද ඒක තමන් මේකට ඉන්වෙස්ට් කරන ගාණ අනුව තමයි. දැන් උදාහරණයක් විදිහට bet එක රුපියල් 100ද ඒ ගාණ අනුව තමයි ඔයාට වගේ earn එක හැදෙන්නේ. කියන්නේ ඔයා 100ක් දාලා කරන විදිහ තමයි ඔයාට ඒ රේට් එකට හම්බෙන්නේ. ඔයා 100ක් දානොත් තව කෙනෙක් රුපියල් 10000ක් දානවා නම් ඒ අවුව දෙන්නගේ ලොකු ගැප් එකක් තියෙනවා earning එකේ. ඒ කියන්නේ මම කිව්වා අපි මේකට ඉන්වෙස්ට් කරන ගාණ අනුව තමයි අපේ earning එක තීරණය වෙන්නේ. ඒ වගේම මම ඔයාලට කියන්න ඕනේ මේකේ මිනිමම් රුපියල් 20 ඉඳන් අපිට බෙට් කරන්න පුළුවන්. කියන්නේ ක්‍රිකට් මැච් වලට එහෙම දැන් අපි හිතන්න ක්‍රීඩකයෙක් උදාහරණ විදිහට දශම ශානක 50ක් ගන්නවා කියලා මැච් එක රුපියල් 20ක් දාලා අපිට බෙට් කරන්න පුළුවන්. ඒ කියන්නේ රේට් එක කියන්නේ මැච් එකේ තැන අනුව කඩලු කොහොමද වැඩියෙන් ගිහිල්ලාද ඒ වගේ බලලා බෝල් අඩුවෙන් යන්නේ එහෙම බලලා ඒකට ගෙවන මේ රේටින් වෙනස් වෙනවා. ඒ කියන්නේ ලොකු දැනුමක් නැතුනට අපිට මේක සරලව කරන්න පුළුවන්. මම කියන්නේ ඒව ගැන මේක සරලව පාවිච්චි කරන්නේ කොහොමද තියෙන හැම ඔප්ෂන් එකක් කියනවා ඔයාලට ඉතිරි වීඩියෝ වලදී මම එක එක ඔයාලට පැහැදිලි කරනවා. දැන් තව කෙනෙක්ට එන්න පුළුවන් ගැටලුවක් තමයි මම කිව්වා මේක ලොකු දැනුමක් ඕනේ නැහැ කියලා. දැන් තව කෙනෙක් හිතයි ලොකු දැනුමක් නැතුව කොහොමද අපි මේකට සල්ලි දාන්නේ ඒ හම්බ කරපුවා ගන්න කියලා. මම ඒකටත් ඔයාලට පොඩි සොලියුෂන් එකක් දෙන්නම්. ඒ කියන්නේ අපේ සර්විස් එකක් තියෙනවා ලොකු දැනුමක් අවශ්‍ය නැත්තරම අපේ වගේ ID කියන්නේ account එක හැදුවන් පස්සේ ID එකක් තියෙනවා. ID එක විතර අපිට අවශ්‍ය වෙන්නේ. අපි ඔයාලට අපේ සර්විස් එක කරා මුදල් දාලා දෙනවා. ඒ කියන්නේ හම්බ කරපුවා අනිත් පැත්තට අරගෙනත් දෙනවා. ඒක easy cash නැත්නම් bank transfer එහෙම ඔයාලට කරගන්න පුළුවන්. එහෙනම් මම ඒක ගැන තව ඉස්සරහට වීඩියෝ වලදී ඔයාලට explain කරලා දෙන්නම්. එහෙනම් අද මම මේ series එකේ පළවෙනි වීඩියෝ එක විදිහට අපි කොහොමද account එක create කරන්නේ, මුලින්ම register වෙන්නේ කොහොමද, රෙජිස්ටර් වෙනකොට අපි කොහොමද බෝනස් එකක් අරන් ඒක රෙජිස්ටර් වෙන්නේ කියලා මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියා දෙන්නම්. හරිද? මම ඔයාලට කියන්නම් කොහොමද 1xbet වල account එකක් හදලා රෙජිස්ටර් වෙන්නේ කියලා. මම ඔයාලට මෙතනට link එක දාලා තියන්නම්. ඔයා link එකෙන් මෙතනට එන්න. මොකද මම මේ link එක දාලා තියන්නම් කිව්වේ ඔයා දැන් මේ 1xbet නම අහපුවාටවත් මගේ වීඩියෝ එකේ මුල ටික බලලා මෙතන skip කරලා ගිහිල්ලා account එකක් හදන්නවත් යන්න එපා. මොකද මේක Play Store එකේ මේ app එක නෑ. Play Store එකේ මේ වගේ app ගොඩාක් තියෙනවා සර්ච් කරොත් එහෙම. ඒ ඔක්කොම ඉන්දියන්ස්ලා හදලා දාපු fake app. මොකද ඒක වගේ දෙයකට ඔයා ඉන්වෙස්ට් කරොත් ඔයගේ සල්ලි අපරාධය කියලා මම කිව්වේ. ඔයා මේ link එකෙන් එන්නේ නැත්නම් මේ වගේ හොඳ sure link එකක් හරි නැත්නම් සර්ච් කරලා බලලා හරිම තැනට මේ වගේ එන්න. මම මේ link එක දාලා තියෙන description එකේ නැත්නම් post comment එකේ මම pin කරලා දාලා තියන්නම්. ඔයා මෙතනට ආවෙන් පස්සේ මෙතන උඩින්ම තියෙනවා කොළ පාට register කියලා බටන් එකක්. එතන ප්‍රෙස් කරන්න. මම දැන් ප්‍රෙස් කරනවා. ප්‍රෙස් කරාන් පස්සේ මේ වගේ අලුත් වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මෙතන අපිට අපේ account එක create කරන්න option ගොඩක් දීලා option 4ක් දීලා තිනවා. මෙතන one click කියලා තියෙනවා, by phone කියලා තියෙනවා, by email කියලා තියෙනවා, social network and messenger කියලා එකක් තියෙනවා. ඔයාලට මම තව දෙයක් කියන්න ඕනේ මේක Russian site එකක්. කියන්නේ ඉන්දියන්ස්වත් වෙන කොහෙවත් නෙමෙයි මේක Russian site එකක්. ඔයා දැක්කම මේ site එකේ තියෙන security එක කියන්නේ අපි දැන් මේ account එක තව කිසි දෙයක් add කරෙත් නැහැ. ඒ වුණාට අපි IP address එකෙන් මේක අඳුරගෙන
අපේ country එක පවා දැන්ට select කරලා තියෙනවා. country එක currency එක ඒ දෙකම select කරලා තියෙනවා. මම දැන් ඔයාලට කියන්න මේ option 4න් අපි කොහොමද account එක හදාගන්න ඕන කියලා. මෙතන මුලින්ම තියෙනවා මේ select කරලා තියෙන one click කියන එක. මෙතන ලේසිම ක්‍රමය තමයි one click කියන එක. දැන් ලේසිම ක්‍රමය කිව්වම ඔයා හිතයි මේක security එකක් නැද්ද කියලා. බයෙන් දෙන්නේ නැහැ. මොකද අපි මෙහෙම මෙතන account එක create කරා කියලා අපි create එක අපේ account එක සම්පූර්ණ වෙන්නේ නැහැ. අපි ඇතුලෙන් ගිහලා අපේ account එක customize කරන්න ඕනේ. එතකොට තමයි අපිට මේකට deposit කරන්නත් අපි මේක ඉතුරු වැඩ ටික කරන්න පුළුවන් වෙන්නේ. මම දැන් කියන්නම් ඔයා මෙතන country select කරන්න ශ්‍රී ලංකා නම් මෙහෙම තියන නැත්නම් වෙන කොහේ හරි ඉන්න country එක මාරු කරන්න. ඊට පස්සේ මෙතන select currency කියලා තියෙනවා වගේ මුදල් වර්ගයේ මම ඔයාලට කියන්නේ LKR තියන්න කියලා ශ්‍රී ලංකන් රුපීස් තියන්න කියන්නේ අපේ සේවිස් එකක් තියෙනවා මේකට මුදල් දාලා දෙන්න සහ මුදල් අරන් දෙන්න. ඔයා LKR account එකක් හැදුවොත් අපිට ඒ දේ ඔයාලට කරලා දෙන්න පුළුවන්. එහෙම නැතුව USD කුවේට් දිනාර් ඒ වගේ යූරෝ ඒ වගේ වෙන currency එකට මාරුනොත් ඒක ඔයාලට ඒක කරගන්න වෙන එක ප්‍රශ්නයක් නෑ. ඔයාලට දැනුම තියෙනවා නම් පුළුවන්. මගේ සාමාන්‍ය දැනුමක් අඩු ටිකක් ඒ වගේ දේවල් වලට බය ඒ වගේ අමාරුත් වෙන කෙනෙක් නම් LKR account එක හදන්න. මොකද LKR account එක හදුවා කියලා අපෙන්ම කියලා දෙයක් නෑ. ඔයාලට තනියෙන් කරගන්න පුළුවන්. මගේ එහෙම ප්‍රශ්නයක් වුණොත් අපෙන් help එකක් ගන්න. තව මම කියන්නේ LKR වලින් හදන්න කියලා. LKR හදුවා කියලා ඔයාලට හම්බෙන profit එකෙන් කිසි වෙනසක් වෙන්නේ නෑ. ඔයා invest කරන ගාණ අනුව තමයි ඔයාලට අනිත් පැත්තට සල්ලි හම්බෙන්නේ. ඊට පස්සේ ඔයා එතන currency එකක් තෝරලා මෙතන promo code කියලා තියෙනවා. මේ promo code කියන තැන මම ඔයාලට කිව්වේ ඔයාගේ welcome bonus එකක් ගන්න ඕන නම් මේ promo code එක ඇතුළත් කරන්න. එතකොට මේ promo code එකෙන් පුළුවන් අපේ network එකත් එක්ක අපිට සම්බන්ධ වෙන්න ඔයාලට. කියන්නේ මේ account එක හැදුවෙන් පස්සේ ඔයාලට එන error නැත්නම් ඔයාලට ප්‍රශ්න කියන්නේ update කියන්නේ මේ site එකේ එන update ඒ වගේ site එකේ එන අලුත් නීති site account වලට කියන්නේ එන හැම ප්‍රශ්නයකදීම අපිත් එක්ක අපේ network එකත් එක්ක ඔයා එකතු වෙලා ඉන්නකොට අපිට පුළුවන් all help කියන්නේ ඔයාලට අපෙන් help එකක් ගන්න පුළුවන්. ඒක මම ඔයාලට කිව්වා අපේ promo code එක මම ඔයාලට දෙන්නම්. ඔයා ඒක ගහලා register වෙන්න උඩට පුළුවන් welcome bonus එකක් ගන්න. ඒක ගහන්න ඕනේ මෙහෙමයි. මෙතන keypad එකට ගිහිල්ලා 1x කියලා ගහන්න එකයි. මේක simple x අකුර capital නෙමෙයි simple ගහලා ඊට පස්සේ ආයෙත් මෙතන ඉලක්කම් වලට ගිහිල්ලා ඒක මේ ඉතාලිය නෙමෙයි මේ කෙටීර නෙමෙයි මේක අපි මේ arrow එක ඔබලා එතකොට මේ යටින් වදින ඉතාලිය ඉන්නේ මේ arrow එක ඉර කැල්ල ඒක ගහලා තමයි ඊට පස්සේ ගහන්න ඕනේ CI 1611 කියලා 1611 මේ කෝඩ් එක ගහලා රෙජිස්ටර් වුණාන් පස්සේ ඔයාලට පුළුවන් අපේ network එකත් එක්ක එකතු වෙන්න. ඒතර අපේ ඔයා දැන් හිතන්න එපා ඔයාගේ account එකට අපි සල්ලි දාලා දෙනවා සල්ලි අරන් දෙනවා ගුවාම ඔයාගේ user password name ඒවා අපි ඉල්ලනවා කියලා අපිට එමුකුත් ඕනේ නැහැ. ඔයාගේ security එකට කිසි හානියක් වෙන්නේ නැහැ. අපි අර දවපක් විතර එහෙම කරන්නේ. මේ promo code එක ගහලා යන්න ඔයා කිසි ප්‍රශ්නයක් නැහැ. අපේ server එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. එතකොට අපේ එන update මේ කියන්නේ box හැමදේම අපි ඔයාලට කිසි ප්‍රශ්නයක් නැතුව අපි ඔයාලට ඒව කරලා දෙනවා. දැන් ඔයා මෙතින් මේ register කියන එක ඔබන්න ඕනේ. දැන් මම මේක ඔබන්නේ නැහැ. මොකද මම දැන්ටත් already account එක හදලා තියෙන මේ phone එකේ. මොකද එහෙම එකක් හැදුවොත් මගේ IP address එක මෙයාලට මාරු වෙනවා. මම එකම phone එක account දෙක තුනක් කරනවා කියලා. එහෙම ඔයාලට කියන්න තුනමට එකම phone එකේ account දෙක තුන හදන්න බෑ. මොකද අපේ IP address එක මෙයාලා phone එක දැන්ටත් හඳුනගෙන ඉවරයි. මොකද දෙන්නත් කලින් ලැක්කම මෙතන country එකයි කොහොම හැදලා තිබ්බා. එහෙනම් හදන එක one shot එක තනි account එක හදන්න. දැන් මෙතන register කියන ඉබේවන් පස්සේ ඔයාලට ලොකු දෙයක් නැහැ. ඔයාලට වෙනම user name එකකුයි password එකකුයි හැදෙනවා. user name එකේ password එක කියන්නේ ඒකෙත් මේ site එකෙන් අපේ security ආරක්ෂා ගන්න ඕන හින්දා අපිට තියෙන ලොකු chance එකක් තමයි user name එකේ password එක අපි එක්ක පොතක පෑන් එක ලියාගෙන අරන් තියාගන්න බෑ. එතන ඒක නැතුණා කියලා ඊට පස්සේ අපිට මේක අමතක වෙන එක මොකද ලේසි නෑ. ටිකක් අමාරුයි password එක. user name එකත් එහෙමයි. ඒක නැතුණෙන් පස්සේ අපිට මේක login වෙන්න බෑනේ. බැලලා phone එක මාරු වුණා. ඒතර කොහොමද අපි login? ඒ වගේ හින්දා අපිට මේක chance එකක් දෙලා තියෙනවා අපේ
username එක password එක අපේ email එකකට ගෙන්න ගන්න. මොකද ෆෝන් එක නැතුණා කියලා අපිට email එකට login බැරි කමක් නැහැ නේ. password එක මතක email එකේ. අපිට email එකට ගෙන්න ගන්න ක්‍රම තියෙනවා. ඊට අමතරව අපිට image එකක් විදිහට මේක ෆෝන් එකේ gallery එකට download කරගන්න ක්‍රමයක් තියෙනවා. ඊට අමතරව අපිට screenshot ගහන්නත් මේක chance එක දීලා තියෙනවා. මේක ඉබ්බෙන් පස්සේ ඔයාට ඊමේල් එකට ගෙන්න ගන්න ඕන නම් ඊමේල් එකට නැත්නම් ඉමේජ් එකක් විතර ගන්න ඕන ඉමේජ් එකක් විදියට එහෙම නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න ඕන ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා මේක කම්ප්ලීට් කරලා ඉවර කරන්න පුළුවන්. ඒක ඔයාම කරලා එක්ස්පීරියන්ස් එක ගන්න මේක ලොකු දෙයක් නෑ. ඒවට තේරෙන එක මේක ඉබ්බෙන් පස්සේ කරන්න දෙයක් ඇත්තෙම නෑ. ඊමේල් එකක් දෙනවනම් ඊමේල් එක දෙන්න විතරයි තියෙන්නේ. හරි මම දැන් ඔයාලට කියන්නම් මම ඔයාලට කිව්වනේ මේක මේ ඇප් එක නෑ කියලා Play Store එකේ. Play Store එකේ නැත්නම් ඔයා කොහොමද ගන්න බෑ. ගන්න කියලා දැනගන්න බෑ. මම ඒ හින්දා ඔයාලට පෙන්නන්නම් මේක අපිට ඇප් එක ගන්න මෙතනම සයිට් එකේ තියෙනවා. මෙතන මේ පල්ලට ගියාම තියෙනවා මේ පල්ලට ගියාම තියෙනවා මෙතන 1spet mobile application කියලා. එතන මම දැන් ටච් කරලා පෙන්නනවා ඔයාලට පෙන්නන්න. sorry. ඔයාලට පෙන්නන්නම් දැන් මෙතන මම කිව්වේ මෙතන මම ටච් කරනවා. ඒක ටච් කරායින් පස්සේ අපේ ෆෝන් එකට අනුව මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන මේ වින්ඩෝ එකට අපි එනවා. දැන් මෙතන Android නම් Android, iOS නම් iOS. මගේ දැන් ෆෝන් එක මගේ ෆෝන් එක Android එක. Android නම් මෙතන, iOS නම් මෙතන. ඔය දෙක ප්‍රෙස් කරලා තමන්ගේ ෆෝන් එක අනුව මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ඇප් එක වෙන කොහොමද හොයන්න යන්න එපා. ඇත්තට මේක බොරු වැඩක්. ඔයා වෙන බොරු එකකට රැවටුනොත් එහෙම අන්තිමට ඒකත් ඔයාලා ජීවිතේට මේ වගේ දෙයක් අත්දා බලන්නත් එපා වෙන දෙයක් වෙයි. හින්දා මම කිව්වේ මගේ link එකෙන් නැත්තම් වෙන link එකක් හොයාගෙන හරි එහෙම නැත්තම් search කරලා sure වුණා විතරක් මේ දේ කරන්න. කිසිම බය වෙන්න දෙයක් නැහැ. ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මගේ account මගේ mobile number එක මම මේකේ description එකේ දාලා තියෙනවා. මට message එකක් දාන්න. message නැත්නම් මට call එකක් දීලා හරි මට අහගන්න තියෙනවා අහගන්න. account එක හැදුවන් පස්සේ දැන් මම මේ mobile application එක download කරායින් පස්සේ මේක next තුනයින් පස්සේ දැන් ඊට පස්සේ ෆෝන් එකට ආව app එක ඔයා on කරන්න ඕනේ. ඒක install කරලා ඉවරලා එතනින් open කරද්දී මම ඔයාලට කිව්වේ email එකට ගෙන්න ගන්න කියලා. email එකට නැත්නම් image එක දාගන්න කිව්ව username එක. ඔයා ඒක එතනට enter කරලා මේක log වෙන්න ඕනේ. log වුණාන් පස්සේ මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම් කොහොමද මේක account එක හරියටම customize කරලා අපිට deposit එකක් කරලා ඉතිරි වැඩ ටික කරන්න පුළුවන් විදිහට account එක හදාගන්න කියලා. එහෙනම් අපේ පළවෙනි වීඩියෝ එක ඉතින් මම ඉවර කරනවා. එහෙනම් ඊළඟ වීඩියෝ වලදී මාත් එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා. නැවත සුබ දවසක්.